විශේෂ පවුච් එකක් කියලා දෙන්න කියලා හිතුවා. මොකද අර මගේ පෙන්සිල් කේස් එක සම්බන්ධව ගොඩක් ඉල්ලීම් තිබුණා තවත් එකක් කියලා දෙන්න කියලා. ඒ ඉල්ලීම තමයි අද ඉෂ්ට කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේක විශේෂයි කියලා කිව්වේ අපේ කොපි පොතක් වගේ දෙයක් දාගෙන යන්නත් පුළුවන්. ඊට පස්සේ ටැබ් එකක්, ෆෝන් එකක්, පෙන්සිල්, පෑන් ඕන දෙයක් දාගෙන යන්න පුළුවන්. ඉස්කෝලේ යන කෙනෙකුට උනත් ඔෆිස් යන කෙනෙකුට උනත් මේක විශේෂයෙන් පාවිච්චි කරන්න පුළුවන් දෙයක්. පහසුවෙන් කරගන්නත් පුළුවන් අඩු වියදමකින්. බලමු අපි ඒක කරන්නේ කොහොමද කියලා. ඉතින් මේකට අපිට චූටි කෑලි රෙදි පාවිච්චි කරන්නත් පුළුවන්. පාටින් පාට දාන්න පුළුවන්. ඔයාලා දකින්න නැති පවුච් එක කොහොමද තියෙන්නේ කියලා. අනිත් එක ලොකු රෙදි කෑලි පාවිච්චි කරන්නත් පුළුවන්. අමු රෙද්ද පාවිච්චි කරන්න පුළුවන්. ගොරෝසු අඩු රෙද්දක් පාවිච්චි කරන්න පුළුවන්. මේක පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන් පේපර් ස්ටිප් එක දාන්න. පේපර් ස්ටිප් එකක් හෝ ලයිනින් එකක් විදිහට දාන්න ඕනේ. මොකද ඝනකම අඩු නිසා. මේ චූටි රෙදි පාවිච්චි කරන්නත් පුළුවන්. මේක අපි රෙදි වලින් කපලා අයින් කරන කෑලි. ඉතින් මේක ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ෂිපර් එක ඊට පස්සේ මේ ෂිපර් හෙඩ් එක පාවිච්චි කරන්න ඕනේ. ඒත් එකම පේපර් ස්ටිප් වෙනද වගේම ගන්න ඕනේ. මේකට මගේ ෂිපර් 4ක් යනවා. ඉතින් මේක මේවා ෂිපර් ගන්න පුළුවන් යාර ගන්නට මම පසුගිය වීඩියෝ වල ගොඩක් දැනුවත් කළා මේ සම්බන්ධව. ඒත් එකම මේ හෙඩ් එක ඔයාලට දාන්න ගොඩක් අපහසු නෑ. මේකත් පසුගිය වීඩියෝ වල තියෙනවා. මේකේ බලන්න මෙන්න මේ ලොකු පැත්තක් තියෙනවා. මෙතන ටිකක් මම කපලා තියෙනවා. මේක අපි මෙහෙම දාලා ඊට පස්සේ මෙතනින් මෙන්න මේ කෑල්ල ඇතුළට රිංගවන්න. පොඩ්ඩක් මෙහෙම තද කරලා මේක ඇද්දාම මෙහෙම යනවා. ඒ විදිහට මම ෂිපර් 4ක් මේ විදිහට ෂිපර් හෙඩ් 4ක් මේ විදිහට එකටම දාලා තියෙනවා. මේක මම තරමක් ලොකු එකක් කියලා දෙන්න කියලා ඔයාලා දැක්කේ ලොකු එක. ඒ බෑග් එක තමයි මම මේ කියලා දෙන්නේ. මේකේ අඟල් 10ක් පළලයි 8ක් උසයි එක කොටසක්. මේ වගේ කොටස් දෙකක් ඕනේ. ඊට පස්සේ බලන්න 8ක් පළල 6මාරක් උස එක කොටසක් ඕනේ. මෙතන බලන්න ලියලා තියෙනවා. ඊට පස්සේ තව කොටසක් ගන්නවා අඟල් 10ක් පළල අඟල් 5ක් උස කොටස් එකයි. ඊට පස්සේ අඟල් 10ක් පළල 3මාරක එක කොටසක් ඕනේ. මේ ගානටම පේපර් ස්ටිප් කපා ගන්නවා. ඊට පස්සේ මේකට මම හිතුවා ඔයාලා දකින්නත් ඇති මේකට හැන්ඩල් එකක් අල්ලලා තියෙනවා. ඒකට අපි සාමාන්‍යයෙන් අපිට ඕන උස සාමාන්‍යයෙන් අපි උස ගන්නකොට අපේ අත පහළ මේ ඉනලඟින් පහළට අත දාන්නේ සාමාන්‍ය බෑග් එකකට. ඒ උස ගත්තනම් හරි ඒ කියන්නේ දිග මේකේ පළල පටියේ පළල මං ගත්තේ අඟල් 2ක්. ඒකෙත් ඒ දිගටම පේපර් ස්ටිප් එකක් කපා ගන්න ඕනේ. මේක මම රෙදි කොටසෙන් කපලා පේපර් ස්ටිප් එක තියලා අයන් කරලා තියෙන්නේ. එතකොට එක වගේ එක ප්‍රමාණේ කොටස් දෙකක් තියෙනවා. ඊට පස්සේ මේකෙන් එක කොටසක් තියෙනවා. ඒකත් මේ විදිහට කොටස් සියල්ලටම පේපර් ස්ටිප් එක තියලා අයන් කරලා තමයි තියෙන්නේ. ඊට පස්සේ මේකෙත් ඔයාලා කරනකොට හැන්ඩල් එක කරනකොට මේකට පේපර් ස්ටිප් එක අයන් කරලා ඉස්සෙල්ලා මෙහෙම නමලා අයන් කරන්න. මෙන්න නමලා අයන් කරන්න. ඊට පස්සේ නැවත මෙන්න මේ මැදට හිටින මේක දෙකට නවලා මෙහෙම අයන් කරන්න. ඊට පස්සේ මේ පැත්තත් ඒ විදිහටම අයන් කරන්න. කොහොම හරි මේක අන්තිමට අපිට එන්නේ මේක නමලා හැන්ඩල් එක සකස් කරලා ඉවර වුණාම අඟල් භාගයක පළලක් තමයි එන්න ඕනේ. මෙන්න මෙහෙම තමයි අයන් කරගන්න ඕනේ. ඒ විදිහට අයන් කරලා හරි ගසගත්ත පටියක් තමයි මම මේ තියෙන්නේ. වෙලාව ඉතුරු කරගන්න මම මේක කලින් මේ විදිහට සකස් කරලා තිබ්බා. මේක අපි ෂිපර් එක කපද්දී දැන් අපි හෙඩ් එක දැම්මට පස්සේ මේ පැත්තෙන් අඟලක් විතර වැඩිපුර තියන්න. මේ පැත්තෙනුත් අඟලක් විතර වැඩිපුර තියලා මේ ගානට තමයි කපා ගන්න ඕනේ. ඒ කියන්නේ අඟල් 10ක පළල ගානට තමයි අපි කපා ගන්න ඕනේ. ඒ වගේ මේ වගේ කොටස් 4ක් කපා ගන්න ඕනේ. මේ ලොකු කෑල්ලට අපි ෂිපර් එක අල්ලනවා. දැන් කොටස් 3කට ඒ කියන්නේ එක ලොකු කොටසක් අයින් කරලා අනෙක් කොටස් 3ටම පළල පැත්තට තමයි මේ ෂිපර් එක ඇල්ලෙන්නේ. අපි දැන් මෙහෙම තමයි හොඳ පැත්ත තියෙන්නේ. මේක කන පිට හැරෙවුවා. ඊට පස්සේ මේ දෙපැත්තේ ෂිපර් එක ගානට තියාගන්න. තියලා අපි මේක මහගෙන යන්න තියෙන බලමු.
ෆුට් එකේ සයිස් එක හිටින්න තමයි මම මේක මහගෙන යන්නේ. මේක මෙන්න මේ පැත්තට හරවන්න. මෙහෙම හරව ගන්න. මෙහෙම හරව ගන්න. මේ වැඩි කොටස් තියනවා නම් චුට්ටක් හරි එළියට ඇවිල්ලා තියෙනවා නම් ටික කපන්න මේ ෂිපර් එකේ ගන්නට. ඊට පස්සේ නැවත මේකේ මෙහෙම තියලා අවුට්ලයින් එකක් ගහන්න ඕනේ. මේ විදිහටම ඔයගොල්ලන්ට පුළුවන් අනිත් කොටස් තුනේ කියන්නේ පොඩි කොටස් තුනේ මේ විදිහටම ෂිපර් එක අල්ලගන්න. මේ විදිහට තමයි අපි කොටස් හතරටම එකම විදිහට ෂිපර් එක අල්ලලා තියෙන උඩ කොටසට ඊට පස්සේ බලමු කරන්න යන්නේ මොකක්ද කියලා. ඊට පස්සේ අපි මෙන්න මෙතන මෙන්න මේ ලොකු කොටස මෙන්න මෙතන ඉඳන් පහළට අඟලක් මාක් කරගන්න. මේක මම වලට පේන්න ඕන නිසා මේක මේ විදිහට තදට ඇන්දේ ටේලරින් චෝක් කැලකින් මාක් කරගන්න නැත්නම් ඉනිසිමල් පෙන් එකකින් මාක් කරගන්න. මෙහෙම මාක් කරගන්න අඟලක්. ඊට පස්සේ අපි කොටසට අපි මේ කෙලවරට අල්පිරිත්තක් ගහගන්න. නැත්නම් මේක සමහරලාට සෙපර් එක යන්න ඉඩ තියෙනවා හෙඩ් එක. ඊට පස්සේ අපි මෙන්න මෙතනට තියලා බලන්න හොඳින් මෙතනට තියලා මේක මහගෙන යනවා බලන්න. මේ පැත්තෙත් මේ අඟලට තමයි අපි මේක තියාගන්න ෂිපර් එක ගන්නට තියලා මේක මෙහෙම මහන කොටත් ටිකක් ළඟ මහුමක් දාන්න නැතුව ටිකක් සාමාන්‍ය දුර මහුමක් දාලා මහගත්තා නම් හරි. පස්සේ මෙන්න මෙතනටත් මේ දෙක එකට තියලා අපිට ගහගන්න. මෙන්න මෙතනට අපි නැවත මෙන්න මේ ෂිපර් එක මේ පැත්තට තියලා අවුට්ලයින් එකක් ගහන්න. හොඳට දෙකකට අදින්න නැත්නම් මේක ගන්නට හිටින්නේ නැහැ. මෙතෙන්ටත් අපි අල්පිරිත්තක් ගහලා තියෙනවා නැත්නම් බෙරේලා අරන් මේ සිපර් හෙඩ් එක එළියට යන්න ඉඩ තියෙනවා. එහෙම ගහලා තියන්නේ. ඊට පස්සේ අනිත් කොටස අල්ලද්දී මේක මෙහෙම බලන්න මෙන්න මෙහෙම ඈඩ් කරනවා. එතකොට මේ දැන් පොඩි කොටසට තමයි ඊළඟ දෙවෙනි තුන්වෙනි කොටස ඇල්ලෙන්න ඕනේ. පහළට අඟලක් මාක් කරන්න. මෙතන අඟලක් මාක් කරලා පළවෙනි කොටස ඇල්ලුවා වගේම තමයි පළවෙනි කොටසට දෙවෙනි කොටස සම්බන්ධ කරලා මහුවා වගේම තමයි මේකත් මහන්න යන්නේ මම. මේ විදිහට අර පළවෙනි කොටසට දෙවෙනි කොටස සම්බන්ධ කරලා මහපු විදිහටම තමයි ෂිපර් එක මූට් කරපු තැන ඉඳන් අඟලක් පල්ලෙහාට ලකුණු කරලා මේකත් ඒ විදිහටම මහගෙන යන්න. මේක මහගත්තට පස්සේ අපි මේ ලොකු කොටස එහා පැත්තට දාලා තියෙනවා. අපි මේකෙත් අර ඉස්සලා වගේම අවුට්ලයින් එකක් ගහන්න. ඊට
පස්සේ දැන් මේ විදිහට තියෙන්නේ බලන්න. මේ විදිහට තියෙන්නේ මම මෙතන අල්පෙන්ටක් ගහුවා මේක ගන්නට තියෙන ඕන නිසා දැන් මේ විදිහට තියෙන්නේ. ඊට මේ යට කොටස මේ කොටස මේ පැත්තට දාලා ඉස්සලා වගේම මේව තියාගන්න. එතකොට තනි කොටසක් තමයි එන්නේ හැමතිස්සෙම අපි සිපර් එක අනිත් පැත්තට සම්බන්ධ කරනකොට. ඉස්සලා වගේම මේකෙත් අපි මෙන්න මෙතන ඉඳන් අඟලක් මාක් කරගන්නවා. මෙතනත් අඟලක් මාක් කරලා ඉස්සලා කොටස් දෙකේ විදිහටම මේ කොටසත් සම්බන්ධ කරලා මහ ගන්න තියෙන්නේ. මේ විදිහට තමයි අපි සිපාරලා ගත්තට පස්සේ තියෙන සිපර් හතරක් තියෙනවා. ඊට පස්සේ අනිත් ලොකු කොටස අපි මෙන්න මෙහෙම තියෙනවා මෙතනට. තියෙනවා මේ හොඳ පැති දෙක ඇතුළටනේ. තියලා අපි මේක සමානව හිටින්න ඉස්සලා මහුව වගේම තමයි මේක මහගෙන යන්න තියෙන්නේ. මම අල්පෙනිත්තක් ගහලා තියෙන්නේ පරිස්සමෙන් මේවා කරන්න මේක. ඊට පස්සේ මේකත් මේ පැත්තට හරවලා outline එක ගන්න. මේ විදිහට තමයි තියෙන්නේ. මෙහෙම අහගත්තට පස්සේ අපි මේක මෙන්න මෙහෙම ගානට තියලා ඔක්කොම ගානට තියාගන්න. මෙන්න මෙතනත් මෙන්න මේ සිපර් එක ගානට මැද්දෙන් තමයි අපි මේක තියාගන්න. මේ පැත්තත් එහෙමයි. ඊට පස්සේ ඔයාලට තියෙන මේක ගානට තියලා එකම ගානට යන්න වටේට මෙහෙම මහ ගන්න. මෙතන මම මහලා නැහැ. මෙතන මහලා නැහැ තාම. මේක ඇතුලෙන් තමයි තියන්නේ මේක බලන්න. මෙහෙම තියලා අපි මේ ටික මහ ගන්නවා ඊට පස්සේ. මෙතනත් එහෙමයි. අම්බෙන් සිපර් එක අරගෙන තියෙන්නේ. මේක ගානට තියන්න. මේ පැත්තට තව ටිකක් දෙන්නත් කමන්නේ. ඊට පස්සේ අපි මේ ටික ගන්න එකම ගානට හිටින්න. අපිට දැන් මේක මේ විදිහට අනිත් පැත්ත හරව ගන්නත් පුළුවන්. මේ ඔක්කොම ගානට කපා ගන්න. මේවත් කපලා අනිත් පැත්ත හරව ගන්නත් පුළුවන්. මේක දැන් අපි අනිත් පැත්ත හරව ගන්න. මේක අර මහුම් වාසිය වලට ඕලොක් කර ගන්නත් පුළුවන්. මම මේක ඕලොක් කරේ නැහැ. තවත් වැඩිපුර මහුමක් ගහපු එකයි කරේ. මේ විදිහට තමයි බෑග් එක මහලා ඉවරනම තියෙන්නේ. ඉතින් අපිට මේක ඕන දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. කතුරු පෑන් ඊට පස්සේ මේ ලොකු එකට බුක් එකක් ඊට පස්සේ මගේ ෆෝන් එක දාන්න පුළුවන්. මොන දෙයක් දාන්න පුළුවන් මේකට. සාමාන්‍යයෙන් මේක ලොකු කරලා මහ ගත්තොත් පොතක් උනක් දාන්න පුළුවන්. ඒ වගේම පොඩිවට මහපු එකක් තමයි මේක. ඒකේ ෂිප් තුනක් තියෙනවා. ඒකටත් ඒ වගේමයි පාටින් රෙදි දාන්නත් පුළුවන්. එකම පාටින් දාලා මහ ගන්නත් පුළුවන්. බලන්න ඕගොල්ලෝ උත්සාහ කරලා මේක
කරගන්න කොහොමද කියලා. ඇත්තටම මම අද ඔයාලට කියලා දුන්නේ ගොඩක් වටිනාකමක් තියෙන දෙයක්. Tamange අතින්ම කරගන්නත් පුළුවන්. මේක ස්වයං රැකියාවක් විදිහට ආරම්භ කරන්න පුළුවන්. ලොකු වියදමක් යන්නේ. ඉතින් මේක කරලා බලන්න. මේක මොන හරි නොතේරෙන තැනක් තියෙනවා මට කෝල් කරන්න පුළුවන්. කෝල් කරනවා නම් හවස 6න් පස්සේ කෝල් කරන්න කියලා මම කරුණාවෙන් ඉල්ලනවා. ඒත් එක්කම ඔයාලට ඊළඟ පාඩම මොකක්ද කරන්න ඕනේ කියලා මගේ WhatsApp එකට දාන්න. WhatsApp නම්බර එක 0444739 ඔයගොල්ලන්ගේ අද පාඩම පිළිබඳ යෝජනා සහ ඔයගොල්ලන්ගේ අදහස් කමෙන්ට් එකේ දාන්න. ඉතින් මගේ විශේෂ ඉල්ලීමක් එක අද පාඩම මොන හරි ගැටලු තියෙනවා නම් ඒක කෝල් කරන්න, යාළුවන්ට බලන්න, ෂෙයා කරන්න, ලයික් එකක් දාලා යන්නත් අමතක කරන්න එපා. තවත් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්. Thank you.